හලෝ හලෝ, කොහොමද ඔයගොල්ලන්ට? මම උදේම මේ විදිහට ඉරිදා උදේම මැජික් එකේ අයිස් ක්‍රීම් අයිස් කේක් එකක් කන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට ඔයගොල්ලොත් කාලා තියෙනවද කියලා මං දන්නේ නැහැ. බලන්න. මේක ඇත්තටම අයිස් කේක් එකක්. හරිම රසයි. මේ විදිහට මාත් මේ ෆස්ට් ටයිම් ට්‍රයි කරන්නේ. මේක මං හිතන්නේ රුපියල් 1500ක් ඒ වගේ ගාණක් වුණා. මට ඇත්තටම මතක නෑ. මේක ඇත්තටම හරිම රසයි. අයිස් එකක් කේක් එකක් කනවා වගේම තමයි දැනෙන්නේ. මේ විදිහට මම දැන් ලෑස්ති වෙලා ඔෆිස් එකට යන්න හදනවා. අද පොඩි වැඩ වගයක් තියෙනවා. ඒක කරන්න තමයි අද යන්නේ. මේ විදිහට ලස්සන විව් එකක් බලාගෙන මං හිතන්නේ ගොඩක් අය මේ විව් එක බලාගෙන තමයි ඔෆිස් යන්නේ. <laughs> ඊට පස්සේ මං ඔෆිස් එකට ආවා. ඔෆිස් එකට ඇවිල්ලා අද මගේ සීට් එකේ නෙමෙයි මං අද ඉන්නේ. වෙන එක්කෙනෙක්ගේ. එයා බලාගෙනත් ඇති. මේ වගේ ලන්ච් ගත්තා. ඊට පස්සේ මේ විදිහට චුට්ටක් වැඩ කරගෙන වැඩ කරගෙන ගියා. අද දවස නම් චුට්ටක් බිසි. ඔය හැබැයි අන්තිම ටික කරගෙන යන්නේ. මේ විදිහට වැඩ කරන ගමන් පොඩි වීඩියෝ එකක් ගත්තා. මේ විදිහට හරිම ඇත්තට මහන්සි අන්තිම ටික නම් මට. ඔය විදිහට ඔක්කොම වැඩ ඉවර කරලා මේ විදිහට යනවා. ඊට පස්සේ කැබ් එකක් දාගෙන යන ගමන් දැන් ගෙදර යන්නේ. මේ විදිහට කැබ් එකක් දාගෙන යනවා. හැබැයි මේකේ ප්ලේ වෙච්ච සින්දුව නම් හරිම ලස්සනයි. ඒ සින්දුවත් අහන ගමන් තමයි යන්නේ. සින්දුවේ නම තමයි සන්තාන සුසුම්. ඒක ඔයගොල්ලොත් අහලා ඇති, හරිම ලස්සනයි. ඒ සින්දුව අහන ගමන් ඉතින් මම ගෙදර යන ගමන් ඉන්නේ. මේ විදිහට මම ගෙදර යනවා. එහෙනම් හැමෝටම බයි..